මෙයාගේ නම් මොකද මාමා? එහෙම ඉතින් නමක් නැහැ. ඔව් මෙයාට වයසයි. වයසයි වයසයි. ගොනෙක්ද? 23ක් වෙනවා. 23 ලස්සන අන් දෙකක් තියෙන්නේ. ඔව්. ඈ? ඔව්. හීලද? ඈ? හීලද අනිනවද? අනින්නේ නැහැ. අනින්නේ? පොඩි පොඩි ළමයි දෙකක් ඉන්නවා. හා. එලා එලා අල්ලනකොට නවතින. නවතිනවා. ඔව්. හා කොහොද? අනින්නේ. ලස්සන අන් දෙකක් තියෙන යාට. නේද? දැන් මෙයා හොඳට මේ මඩ මැඩෙව්වා. හාවා. ඒ කියන්නේ නගුලෙන් හාන්නේ. හා හා. ආ ඒ නගුල්ල අපේ ගෙදර තියලා තියෙනවා. ඒ කියන්නේ මෙහෙමයි. ඔව්. තියෙන්නේ මොකටද දන්නවද? ඔව්. දැන් ආදිසියෙන් කාටවත් ඉස්කෝලේකට උණුනු. ආ ඒව තියෙනනේ. පෙන්නන්න. හා හා හා. ඒවට මං අරන් තියලා තියෙනවා දෙන්න. දෙන්න. ඔව්. යකඩවලට විකුණන්නේ නැහැ. නැහැ. පෝරු ගාන පෝරුවක් තියෙනවා. හා හා. ඒව තේරම තියෙනවා. හා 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 හා. ගෙදර. මෙයා කොහෙන්ද ගෙනාවේ? මෙයා මේ හර මෙහෙ බෝවෙච්ච එකෙක්ම. බෝවෙච්ච කෙනේ. ඔව්. මෙයා හීල කරගත්තේ කොහොමද මඩවන්න මාමා? නෑ මේ මෙහෙමයි. හීල කරන්නේ කියන්නේ මහත්තයා මෙහෙමයි උන් ඉබේටම හීල වෙනෝනේ. හීල වෙනවා. උන්ට ආදරේ නම් එයලත් අපිට ආදරේ. ඔව්. අනින්නේ නෑ. හා. ඉතින් දැන් මෙයා මෙහෙමනේ කප්පාදු කොල්ලා තියෙන්නේ. කප්පාදු කරා කියන්නේ? ආ අර පුෂ් කරනවායි කියන්නේ. පුෂ් කරනවා. ඔව් පුෂ් කරනවා. පුෂ් කරනවා. කොහමද පුෂ් කරන්නේ මට කියන්නේ? ඒකට කියන්නේ මේ කරා මේව කරනවායි කියලානේ. කරාමක. නෑ මේක එනෝනේ මේ පුෂණ කෝෂේ. දැන් මෙයලා මේ දැන් අඬුවකින් නේ මේව කරන්නේ. ඔව්. ඉස්සර එහෙම නෙවෙයිනේ. හා. ඉස්සර මෙවුන් පැත්ත දාලා කකුල් හතර බැඳලා ඒක කරන කට්ටිය ඉන්නෝ. හා. මේ පිරිමියන්ගේ අර මෙහෙ දෙය තියෙන්නේ. මේ දෙක කපනවා. නෑ නෑ. හ්ම්. මේ කුඩු කරනවා. කුඩු කරනවා. ඔව් මෙහෙම තියලා තල්ලු කර කර. හා. දැන් මුහුට එච්චර අමාරුවක් නැහෙනේ. හා. දැන් කරන්නේ පසු වෛද්‍යාවම. හ්ම්. එයා පැත්ත දාලා ඉවරලා අඬුවෙන් ටික් ගාලා කපනවා. ටික් ගාලා කපනවා. කපනවා. ඔව් ඊට පස්සේ මුන් කීකරු වෙනෝ නැත්නම් අනින්න හිටිනුනේ. ආ. ආ එහෙමයි නේ. ඔව් එහෙමයි. ඉතින් කීකරු කරනවා කියලා හරිය නියම වැඩන්නේ සෙට් කරන්නේ. ඒ? ඒ කියන්නේ මුන් කීකරු කරනවා කියලා උන්ට පොඩි වදයක් ලැබෙන්නේ නේ. ඒ නෑ ඒ උනාට ඒක මෙහෙම නැත්නම් දැන් මෙහෙම ඉන්නේ නැහැනේ මේ. එහෙම ඉන්නේ නැහැ. වැසිය දැක්ක ගමන් ඉවරයි. ඔව් ඔව්. ඊට පස්සේ මට එහෙම හරි ගොනෙක් ඉඳලා. ආ. ඌ ඇන්න මට මෙහෙදි නෙමෙයි. ගොඩවැල කියලා තියෙන්නේ මේ. ගොඩවැල වෙල්ලායේ. ඔව් වෙල්ලායේ හාන ගිහිල්ලා. ඔව්. ඊට පස්සේ මගේ යාළුවෙක් හිටියා. එයාගේ තරබ්බානක් හිටියා. එයා හිටියා ඒ කිට්ටුව. දුවල ඇවිල්ලා අර ගොනාගේ අල්ලලා පැත්තකට අරගෙන මේව කරා. ඌ ඊට පස්සේ හාන්නම බැරි වුණා. බැරි වුණා. හේතුව? ඌ හරකෙක් ගාවට ගියේ. එතනෙක් ගා. ඌර තරහයිනේ ඊට පස්සේ. ඔව්. ඊට පස්සේ මට අනින්නම පැටියක් ගා. පැන්න. ඊට පස්සේ යාට මොකද කරේ? එයා දුන්නා මේ අපේ භාමිනේගේ. හා. තාත්තා ඇවිල්ලා අරන් ගියා. අරන් ගියා. අරන් ගියා. මං ගිව්වා මූ කොහොමටවත් හොඳම ගොනා. හ්ම්. බැඳ දවසේම හාන්න පටන් ගත්තා. හ්ම්. කාටවත් දෙන්න එපා මේ ඒ ගමන් පොල්ලි ඉඩමකට දුන්නයි කෝ කරත් එකට. කරත් එකට. මර මැනනකන් හිටියයි ගිව්වා. ඔව්. දන ගහලා යනවායි ගිව්වා පොල්ලි ඉඩමේ. දන ගහලා බොමුක යන්න බැරි තැන් වල කොහොම හරි අදිනවලු කරත්තේ මරණකම හිටියා නිකන් දුන්නේ ඔව් එයාලා නිකන් දීලා තියුණා ඒ පොල් ඉඩමට ආ එහෙමයිනේ ඔව් පොල් ඉඩමක් තියෙනම් මෙයාගේ සත්තු ගොඩක් හදන්න පුළුවන් නේ පොල් ඉඩමක් තියෙනව නම් මෙහෙමනේ හ්ම් එහෙමනම් ඉතින් මෙහෙමයි ගිහින් දානෝ මෙයා එන්න දැන් බයයි මේ ගිහින් දාන දැන් මිනිස්සු විශ්වාස නැහැ ඇයි ඒගොල්ලන් කරන්නේ මෙහෙමයි මහත්තයා. දැන් මේක මගෙන් කියනෝ මට කියනෝ හොඳ ඉඩමක් තියෙනවා කන්න තියෙනවා ගිහින් දෙන්න මට දෙන්න. මම ඊට පස්සේ ඕනම් ගමනක් යයි දෙකක් යයි. ඊට පස්සේ යන්නේ නැහනේ. ඊට පස්සේ කරන්නේ මස් කඩේට දෙනෝ. පටවනෝ. වාහනේ ඇවිල්ලා ගෙනියනෝ. ඇවිල්ලා ඉවරලේ ඊට පස්සෙන්ද පොලිසියෙන් දානෝ පැමිණිල්ලා. මගේ හරක් ගොනු දෙන්නේ හිටියා හොරු අරගෙන. හා ඊට පස්සේ මටත් ඇවිල්ලා කියනවා. එතකොට ඇරෙයි වැටේ දීලා තියෙන්නේ. වැටේ සල්ලි ටික අරගෙන. හා ඉතින් ඒක කරන්න කරාම මටනේ පව. පවක් එන්නේ. ඔව්. සම්පූර්ණ මටනේ. මමනේ පේන්නේ. දැන් සාමාන්‍ය මාමේ ඔබත් නිකන් බුදුදහම බෞද්ධ දර්ශනය ගැන විශ්වාස කරන කෙනෙක් විදියට මේ ගොන්නුන්ගේ ඇටකුඩු කරන්න තියෙන පව කුමක්ද? නෑ නෑ ඒක ගැන කියන්න බෑ නේ මහත්තයා. බෑ. දැන් මෙයලා දැන් මෙහෙමනේ ඇනලා මරලා දාන කොට වඩා හොඳයි නේ මේ දැන් මෙයලා ජීවත් වෙනුනේ. ජීවත් වෙනවා. ඔව් දැන් අර ගුණා මේ ඊට පස්සේ මට හාන්න බැරි වුණානේ. හාන්න බැරි වුණා. ඔව්. හා.
මමත් එක්ක හැපු එක්කෙනාගේ ඒ ගොනා අපේ කිරින්දෙන් ගෙනාවේ. අපේ මස්සෙන කෙනෙකුගේ. එයා නිකන් දුන්නේ මට. ඉතින් එයාට කිව්වා මේක බැරි හින්දා අන්න මේ අපේ මාමට දීලා කරත් එක බඳිනවායි කියලා. අපේ නැන්දගේ පුතෙක්. ඉතින් එහෙමයි ඒකේ මෙහෙමයි මහත්තයා. අරු මරන්න මස් කොලට දිනුවට වඩා තියෙනෝනේ මේ එක. ඌ ජීවත් වෙනෝනේ. ජීවත් වීම දිහා බල්ලා සතුරු වෙන්න පුළුවන්. ඉතින් දැන් ওই සතුන් සේරම මේව කරන්නේ දැන් බල්ලෝ බලාලු හිටන් මේ මේව කරන්නේ. ඔව්. නේ? ගැටලුවක් නැහැ. නැ ගැටලුවක් නැහැ. ඔය ඉස්සර වෙඩි තියලා දාන. වල්ගේ කපන් යනවා. වල්ගේ කපන් යනවා. ඉස්සර හා හා බලුව බරේ කියලා ඉන්නේ. ඔව්. එයා තුවක් කරන් එනවා බල්ලෝ දැක්කම මේ වෙඩි තියනවා. ඔව්. වල දාන ඔයාම. හා. අර යනවා මේ වල්ගේ කපා. වල්ගේ කපන්නේ මොකෝ? වල්ගේ කපලා ඒ ඉස්සර තියෙන්නේ මෙහෙමනේ. වල්ගේ ගෙනහිල්ලා තමයි පෙන්නන්නේ මරපු බල්ලෝ ගන්නද. බල ගන්න. ඔව් ඔව් ඔව්. එහෙමනේ ඉස්සර දෙවුනේ. හා. ඒ මෙහෙ ආවේ මුස්ලිම් එක්කෙනෙක් ඒකයි. ඔව් බලු ඔබරේ. බලු ඔබරේ කියලා. බලු ඔබරේ. ඔව්. ඒව තමයි කියන්නේ. ඔව්. ඒ කාලේ. ඔව්. දැන් නම් එහෙම කතා කරන්නේ නැහැ නේ. ඒ බලු මහත්තයා. ඔව් බලු මහත්තයා තමයි කියලා කියන්නේ. ඔව්. දැන් මෙහෙමයි තියෙන්නේ. දැන් ඒව කරන්නේ නැහැ. දැන් සතා ගෙනිච්චා. දැන් බලලෙක් හිටියයි කියන්නේ. බැලලියා. ඔව්. ගෙනෙහෙලා ඔපරේෂන් කරන් එන්න පුළුවන්. කිසි කරදරයක් නැහැ. කිසි කරදරයක් නැහැ. දැන් පාරේ ඉන්නේ එලා. මේ පාරේ ඉන්නේ එලා මේ ගෙනිහිල්ලා ගෙනල්ලා දාන උනේ. ඔව්. ඒ හරියටම. දැන් අපේ ගෙදර හරිය බැලලියෙක් ඉඳලා ගෙනිච්චා නම් ඒ හරියටම ගෙනත් දානවා. දානවා. ඔපරේෂන් කළා. ඉතින් ඒක හොඳයි. ඔව්. නිකන් සත්තු හැදිලා නාස්ති වෙනවට වඩා නේ. බල්ලොත් උපරේෂන් කරා. එතකොට සීද මේ මෙයාගේ නම මොකද්ද? මේ එහෙම නමක් නැහැ මේව. නමක් නැහැ. නැහැ. ආ මේ පරණම සතේ. ඔව්. අවුරුදු 23ක්. ඔව්. මේ අවසන් කාලයේද මෙයා ගියන්නේ? ඔව් ඔව්. කොහොමත් මේ ඉන්න අර එළදෙන මැරුණේ අවුරුදු 35ක් හිටි. මෙයා තව 35ක්. ඔව්. මෙයා තව කාලයක් ඉඳි. කාලයක් ඉඳීදී මන් නැති උනායින් පස්සේ අපේ ළමයි නම් දෙන්නේ නැහැ. දෙන්නේ නැහැ. නෑ නෑ. ඊයල සියලු පින්දම් කරනවා. කරනවා. කරනවා කරනවා. ආ. ඔක්කොම කරනවා. මේ පහුගිය කාලේ ගියා මේ අනුරාධපුරේ. අනුරාධපුරේ ගිහිල්ලා එහේ අපි ගෙයක් අරගෙන හිටියා. ඉඳලා දවස් දෙකක් ඉඳලා ආවා. අනුරාධපුරේ සංචාරයක් ගියා. ඔව්. ඒකේ මේ ඉතින් මේ ළමයි අපි කවුරුත් ගියා. වැන්නේ ඒකේ. ආ. මේ කීවනේ සතාද මාමගේ ජීවිතේ. මම හිතන්නේ මුන් මේ දෙන්න වෙනකොට ගොම්බන් පහක් හයක් මැරුණා. මැරුණා. ගොම් 8 දෙනෙක් ඉඳලා මැරුණා. ඒ අය කියන්නේ මාම හදලම. ඔව් ඔව්. හා. හාපු ඇයි? හාපු ඇයි? මොකද්ද හේතුව මැරෙන්න? මැරෙන්න ඉතින් මෙහෙම ඒ වයසක් තියෙනුනේ සතුට. ආ වයසක් තියෙනවා. ඔව්. හා. ඒ කාලේ anu වෙනකොට මැරෙනව. මැරෙනවා. ලෙඩ වෙලා මැරුණා. ලෙඩ වෙලා මැරුණා. ඔව් ඔව්. මේ වගේ වෙප්පුව කියලා එක. වෙප්පුව. ඔව්. හා හා. වෙප්පුව කියලා හැදෙනු දැන් නම් ඉන්ජෙක්ෂන් ගහනවා. ඔව්. ඉන්ජෙක්ෂන් ගැහුවම පහුගිය කාලේ ගොනේකට හැදුනා. හොඳ ගොනේක් හිටියේ. ඔව්. එයාට ඇවිල්ලා ඉන්ජෙක්ෂන් ගැහුවා මේ පසු වෛද්‍ය මහත්තයා. ඔව්. මේ කියන්න බෑයි කිව්වා මෙයා ජීවත් වෙන්නේ නැහැයි කිව්වා. හේතුව? මෙයා හරියන්නේ නැහැයි කිව්වා. මේ ඒ එක එක විදියට හැදෙනවලු. හා. එයාලා බලලා කිව්වා මේක බෙහෙත් විද්දා. ඔව්. බෙහෙත් විද්දලා සල්ලි ගත්තා. හා. මරුණා. අරන් ඉවර වෙලා මේ කිව්වා මෙයා නැගිටවන්න වෙන්නේ නැහැයි කියලා. ඒ වගේ මරුණා. මරුණා. ඔව් ඔව්. දවස් දෙකයි හිටියේ. ඒක හොඳයි එහෙම මරුණු එක. ඔව්. ඒක වද දෙන්න නැහනම් මේ නැහනම් පණුව දාලා මේ වෙලා තැම්බිලා ඔව් උස්සලා රෝමෝ උස්සලා මේව කරන්න ඕන. එහෙම වැඩක් නැහැ නේ. එහෙම වැඩක් නැහැ. මරුණේක හොඳයි. මරුණේක හොඳයි. ඔව් අර ගෙදරි යහ පැත්තෙන් බල දැම්මා. ආ ආ ඒක දැන් මෙයා මොන වර්ගද මෙයාගේ? මෙයා මෙහෙම මේ නිකන් પરම්පරා හරක් නේ. પરම්පරා හරක්. ඔව් මේ දැන් ඉන්නේ ජර්සි අර වගේ. ඒව නෙමෙයි. ඒව නෙමෙයි. උන්හාන්න බෑ. උංහාන්න බෑ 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 බෑ. ඒ අර නික අර මේ අපි දැන් අර ඉමිටේෂන් බල්ලෝ හදන වගේ තමයි නේ. ඔව් ඔව්. අපි හදන්නේ නෑනේ මේ බල්ලෝ. නෑ. අපේ ගෙදර බල්ලෙක් හිටියා. අවුරුදු 15ක් හිටියා. ඌට පස්සේදී මේ අර කහන ලෙඩේ හැදුනා. ඊට පස්සේ පසු වෛද්‍ය අපේ අර ළමයි අඳුරන පසු වෛද්‍ය මහත්තයෙක් ඉන්නෝ. විටියල. විටියල නෙමෙයි. මේ කමරු පිටියේ. ඔව්. එයාට කිව්වා.
එයා ඇවිල්ලා බෙහෙත් විද්දා. විද්දා ගමන් මල. ඉතල හිටල් සනීප වෙලා හිටියා. ඊට පස්සේ මේ කොහොම හරි ඌ පාරේ අයිනේ මැරිලා තිබුණා. මැරිලා තිබුණා. ඔව් මම හිටියා. රංගේ වෙන්නේ. අහුවෙලයි කියලා. අහුවෙලත් නැහැ. ආ. මැරිලා හිටියා මේ ඌ අවුරුදු 15ක් හිටියා. ජීවිත කාලේ. ඔව්. ඉතින් අර උඩහට ලණුවක් දාලා එදන් ගිහිල්ලා වලක් කපලා වල දැම්මා. ඔව්. ඉතින් එහෙම තමයි ගත වෙන්නේ. ඉතින් මේ තමයි අවසන් දෙන්න. ඔව්. ජීවිතේ ආයේ හරක් හදන්නේ නැහැ. නෑ නෑ නෑ. ඉවරයි. හරක් නෑ. හරක් දීලා ඉන්නෝ. ඒවයි පැටවරෝ මේ ගේන්නේ මුකුත් නෑ. නෑ. නෑ නෑ. ඒලා ටෝන එකක් කරගන්න. ඕන එකක් කරගන්න. ඔව්. දැන් මාමගේ කාලෙත් ඉවරයි. දැන් මාමගේ දරුවෝ සත්තු හදන්න උත්සාහ කරන්නේත් නෑ. නෑ නෑ නෑ. නෑ. ඒලා නෑ. ඒලට බෑනේ. බෑ. ඒලා රැකියාවල් කරන. ආ. නේ? එතකොට මාමගේ අවෑමෙන් මේ සියලු කටයුතු හමාරයි. මගේ වැෑමෙන් ඉතින් අරව හමාරු වෙන්නේ නැහැ. අර බන මේ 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 දාන දීම ඒව මේවා. ඔව්. ඒව නවත්තන්නේ නැහැ ඒගොල්ලා. හා. අනුන්ට සාමාන්‍යයෙන් සලකන්න ඕන කට්ටියට සලකන එක. ඒ? ලෙඩෙක් දුකෙක් වුණාම මොකක් හරි තමන්ට කරන්න පුළුවන් දෙයක් කරන එක. ඔව්. ඒව නම් ඒල නතර කරන්නේ නැහැ. නතර කරන්නේ නැහැ. නෑ නෑ නෑ. ඉතින් හොඳ ගති ගුණ තියෙනුනේ. ඔව්. දැන් ගෙදරින් බැලුවේ නැද්ද අනේ තාත්තා මේ මොකද්ද ඔය කරන්නේ මේ සත පහකට වැඩක් ඇති වැඩක්ද මේ කරන්නේ එහෙම මොකුත් නැහැ එහෙම නැහැ නෑ නෑ දරුව කවදාවත් එහෙම කියන්නේ නැහැ නෑ නෑ එහෙම නැහැ හා එහෙම නැහැ ඒගොල්ල ඕන කෙනෙක් දන්නවා ඔව් මේ හතර වටේම දන්නවා ඔව් හා මගේ ගාවේ එක ගොනෙක් හිටියා මම කද්දුව දන්නෝනේ මහත්තයා ඔව් කද්දුවට හකිට්ටුවට දක්කන් ගිය බඳින්න අර මගේ මිත්‍රයෙක් හිටිය විදාලි මහත්තයයි කියලා මට කිව්වා මචං තනකොළ තියෙනවා ඔය තර ගෙනත් බැඳපන් කියලා මං ගිහිල්ලා මේ එයා කියපු හරියෙන් බැඳ තනකොළ කන්න බැඳම මේ කොහොම හරි මං ඉතින් ගියේ නෑ කන්න තියෙනුනේ මං කිව්වා මේක පොඩ්ඩක් පුළුවන් නම් කාට හරි කියලා තව ගහක් මාරු කරන්නේ වැඩන්න හැයි කිව්වෝ ටික කාය කිව්වා ඈ කිඹුල ඇවිල්ලා ඔව් මූ අල්ලන්නේ ඔව් ඊට පස්සේ ගෙනියන්න බැරි වුණා අර මෙහැයින් ඒ කීට්ටුවටවත් යන්නේ නැහැ ඌ මේ කොහොමවත් පැනලා එනවා පහු එයාට තේරෙනවා මෙතන ආවම තව දාන්න මහ කිඹුල ඇවිල්ලා පනින්න ඔව් මම යනකොට ඒල මෙහැයින් බන්දවල තිබුණා ගා මෙයාලට කිඹුලු ගෙනියන්න බැරි වුණා. මේ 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 ඇලවල වල කිඹුලු නැහැ. ඉන්න ඉන්න. ඉන්න. මේක පහල ඉන්න. ඉන්න. මෙයාලට පැනලා නැහැ. මෙහෙමයි රෑට කොහමඩවත් වතුරක් කිට්ටුව බඳින්නේ නැහැ. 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 බැන්දොත් ඉවරයි. බැන්දොත් මේ කියන්න බෑනේ. නෝ. දැන් මේ පෙරේද පළමුදා. ඔව්. මේ ඉඩමට වතුරෙන් අරන් ආවා. ගෙනල්ලා මේකේ බැන්ද කන්න. බැන්දම දැන් හවස් වෙනකොට මං ආවා මේ වතුර තිබුණේ මේ හරියට. ඔව්. මේකේ ගියා. ගිහිල්ලා ඉවර වෙලා මේ මේ කරනකොටම ගොනා ලිහනකොටම තක් ගාලා ගෙදර ගියා. හේතුව? හේතුව මට හිතෙන විදිහට කිඹුලා එහා පැත්තෙන් වෙලේ ඉන්නේ ඇති. ඉන්නේ නැතේ. එයාට ඉව හැදුණා. අරක ඉවට ගියා. ඔව්. මෙයාද යන්න හදන්නේ? ඔය යන්න හදන. මෙයාද ලිව්ව ගම කොහෙද යන්නේ? ඈ? කොහෙද යන්නේ ලිව්ව ගම? ගෙදර යන්නේ. අතෑරියෝචනෝ. අතෑරියච්චනෝ පොඩි දෙන්නෙක් ඉන්නෝ මගේ පුතාගේ. ඔව්. ඒල දැන් පන්ති ගෙනහිල්ලා. ඔව්. මේ කෙනෙකුට අවුරුදු 8ක් විතර වෙන එක්කෙනෙකුට අවුරුදු තාම මේ දැන් මේ සැරේ තමයි මේ පහේ ශිෂ්‍යත් එකන්නේ. ඒගොල්ලන් ඇල්ලු ගමන් නවතිනෝ මේ වෙලාව. නවතිනෝ. ඔව්. කී කරොයි කියන්නේ ඒල මෙහෙම අල්ලනකොටම නවතින ඇදන් යන්නේ නැහැ. ඒලට ඕනහට යano. යනවා. ඔව්. එතනයිදී. එතනයි රහස. මෙයාගේ අන්දෙක හරි ලස්සනයි මෙයාගේ නේ. ඔව්. ඈ මෙයා කොහෙන්ද ලැබුණේ પરම්පරාවකින්ද? ඔව් ඔව් ඔව්. මේ කොහෙන්ද ගෙනාව මෙයා? ඒ ගෙනාවේ නෑ ඒ එළදෙනාගේ මේ පැටියෙක්. පැටියෙක්. හිටපු එළදෙනෙකුගේ. ආ දැන් එයා නෑ. එයා නෑ බුදු අම්මා එයා මැරුණා. මැරුණා. ආ ආ. එයා අලු 35ක් ඉඳලා මැරුණා. මෙයා හොඳට මැඩුවා. මෙයා හැවවා. හරෝනේ හානවා මහරග මීහරක් ගෙන්නේ මඩවලි මහත්තයා ඔව් අර හතර දෙනා ඔව් ගැල 3යි ගැල 2 ගැල 3යි ඔව් ඒකේ හතර දෙනෙක් බඳිනෝ හතර දෙනා ඉතින් බැනලානේ එකෙක් ඉස්සෙල්ල යනවා ඒවත් පුරුද්ද තියෙන්න ඕන ඔව් ඒ හරට පුරුද්ද තියෙන ඕන තැනකින් දැන් මෙහෙලා ඕන තැනකට ගෙනිහිල්ලා ඔව්
නිර මුල්ලෙන් හැරියන් කියනකොට මේ හිටිය ගොන්නු මුල්ලටම ගිහිල්ල හැරෙනවා. ඔව්. එහෙමයි තියෙන්නේ. ඔය දැන් යවන් පුතා කියලා කියන්නේ. මෙයාලා පුතාලා. ඔව්. මං කියන්නේ යවන් පුතා. එතකොට එහෙම යන්නේ. එතකොට ඔය මේ යවන් නියර මුල්ලට. එතකොට මුල්ලට යනවා. මුල්ලට ගිහිල්ලා හැරෙනවා. ඒ හී අතුරු දෙකක් අල්ලනවා. එකක් ඉවර වෙනකොට හොඳට පුරුදු කීකරු හරක. එයල යනවා අර අනිත් එකෙන් අල්ලලා යනවා. එහෙමයි තියෙන්නේ. එයලා දන්නවා. ඔව්. ඔය දැන් මඩවනකොට හානකොට කියන ඔය ඕහෝ කියලා නිකන් අඩහැර පානනේ. ඔව් පුළුවන් දෙකත් කරා. මේ අඩහැර පානවයි කියන්නේ මහත්තයා මෙහෙමයි. ඒක මේ මේකත් පිටීම තියෙන්න ඕන. මෙන්න මේ ගොඩහින් හිටියා අපිට මාම වෙන එක්කෙනෙක්. දැන් නැහැ. අර දානවා. දැන් නැහැ. මෙහි ඉඳල් මැරුණා. මෙහෙ ඉඳලා හුඟා දුරට ඇහෙනවා. දැන් ඒ කටහඬවල් අපිට නැහෙනේ. නෑ. ඔව්. ඒකයි ප්‍රශ්නේ. අපි කියන්නේ යමම් පුතා. එහෙම තමයි. ඕහෝ ගාලක් කියලා නේද? ඒ ඔව්. ඒක මෙහෙමයි. ඔව්. ඒක මෙහෙමයි. පිටිපු කට්ටිය ඉන්නවා. මාවට පිටිලා නෑ. නෑ මට එහෙම නැහැ. කවියක්වත් මතක නෑ. නෑ. ඔව් යමම් පුතා කිව්වම යනවා. ඔව් ඔව්. එහෙම තමයි. ඔව් ඔව්. හැබැයි හොඳට අඳහර පාන්න දන්න හරි දක්ෂ අය ඉන්නවා. මට ආපු වෙලා තියෙනවා. ඉන්නවා. නෑ. ඔව්. හොඳ දක්ෂ අය ඉන්නවා. දැලට ජීවතුන් අතර කාලේ කට්ටිය වැඩි ඉන්නේ. මයිනේ ගිරුවපත්තු වෙලේ. ගිරුවපත්තු වෙ. අඳහර වලට. නෑ මෙහෙත් මට අම්බෙලා තියෙනවා පැරණිව මගේ. ඉන්න. පැරණි. පරණ මම පරේෂණ වැඩ කරද්දි මට අහු වෙලා තියෙනවා. ඔව්. නිල්වලා නෙමෙයි පැරණි ගෝවි මහත්තුරු හිටියා. ඔව් ඔව්. මේවා ගැන හොඳ දන්න අය. දැන් මහත්තයා මේ තියෙන ඇද්දිටියම් මානේ මේ උඹුරු. මේවා තමයි අර මෙහෙම කියලා තියෙන්නේ දැන් මේක. මේවා මේ වෙනවා කියලා හරි කාරණා. හරි. ඊට පස්සේ දැන් ඇත්තටම මේ සත්තුන්ගේ ජීවිතයත් මිනිසුන්ගේ ජීවිතයත් අතර ගැනෙද්දි බොහෝ දෙනා කියන්නේ මිනිසුන්ට වැඩිය සත්තු හොඳයි කියලා. හොඳයි කියලා කිව්වා. මොකෝ ඒ කියන්නේ ඉතින්? ඒ මෙහෙමයි. මිනිසුන් නරකයි කියන්නේ නරකයි. නමුත් නරකයිනේ. නරකයිනේ. මිනිස්සු නරක හොඳ නැතයි කියන්නේ. ඒක මෙහෙමයි එක එක්කෙනාගේ පිහිටීම එක එක්කෙනා සමාජය එක එක විදියට හැදිලා තියෙන මහත්තයා. ඔව්. එතනයි තියෙන්නේ. දැන් කුඩු බොන්න පුරුදු වුණයින් පස්සේ කුඩු පුරුදු කරොත් කාගේ හරි ළමයෙකුට ඒ ළමයා සියලු දේ නැති කරනු නේද? ඒදර අම්මයි තාත්තගේ. ඔව්. තියෙන දේපල. ඔව්. ඒ සමාජයෙන් කරන වැඩ. එතනයි තියෙන්නේ. ඔව්. අර ළමයා ඉපදුනේ නැහනේ කුඩු බීලා. ඔව්. ඈ? ඔව්. ඒක සමාජෙ විසින් මිනිස්සුන්ගේ සල්ලි ගරාගෙන කාපු විදිය. ඈ? කාපු විදිය. ඔව්. අපේ මේ තියෙන අපේ සිංහල කම අපෝ මේ තේරම නැති වෙන්න. ඔව්. අපේම මිනිස්සු කරන වැඩක් නේ. අනේ කාටවත් කරන්න බෑ. අපේම මිනිස්සු තමයි ළමයි නරක කරන්නේ. නරක කරන්නේ. ඔව්. එහෙමයි තියෙන්නේ. එතන සමාජයෙන් වෙන දේවල්. අනිවාර්ය. මේ අපි වෙලාව ගෙනව මාමලයි ගෙදර අපි අර ඔය මේ සීසාපු මේ මුම්. හරි. බලන්න. ඔව්. කමන්නේ. කමන්නේ එන්න. හරි. එන දවසක අපි ආසයි අපේ තිබිච්ච පැරණි ගොවිතැන් උපකරණ අපේ පැරණි ගොවිතැන් රටාව මේ වර්තමාන පරපුරට මේ අපේ උරුමය කියලා දකින්නලා සලසනවා. මම අර අරන් තියලා තියන්නේ ඔය ඉස්කෝලේකට එහෙම උණු දෙන්න. ඔව්. ඒකට තියෙන. ඒක තමයි මූලික අරමුණ. අරමුණ. ඒකයි. එහෙනම් අර යකඩ ටික දීලා කට හරි කීයක් හරි ගන්නෑ කින්. එහෙම වැඩක් නැහැ. එහෙම වැඩක් නැහැ. මව් විකුණපු වගේ තමයි. ඔව් ඔව්. ඒක වැඩක් නැහැ. ඒකෙන් තියෙන්නේ. ඉතින් එහෙම තමයි මේ අපේ ගෙදරට මෙහෙමයි. දැන් යකඩ කෑලි අරෝ මේව ගන්න මං කියලා තියෙන්නේ කිසි කෙනෙකුට. එන්න අරින්න එපා. ඔව්. ආවොත් හොරකන්නේ කරන්. ඔව්. ඔක්කොම එහෙම තමයි කරන්නේ. අහුණු දේ දාගන්න අලවංගු තුනන් අලවංගු දැම්මා උදැල්ල දැම්මා අර පැත්තෙන් දිව්ව එක්කෙනෙක් මෙහා පැත්තෙන් දිව්ව තව එක්කෙනෙක් තියෙන ටික දැම්මා එහෙම නේ කරන්නේ අරගෙන යනවා අරන් යනවා හා ඒක තමයි කරන්නේ ඔව් ඔව් එන්නයි දෙන්නයි කියලා තියෙන්නේ මම අඳුරන හොඳ කෙනෙක් ආවොත් විතරයි පොල්කටු ටික දෙන්නේ
යකඩ කෑලි තියෙන නම් ඒව දෙන්නේ. ඒ වගේ කෙනෙක් ආවොත් විතරයි. නැති කෙනෙකුට එන්න එපා, දෙන්නේ නැහැ, එන්න දෙන්න එපායි කියලා තියෙන්නේ. මම නැති වෙලාවට එහෙම එන්න දෙන්න එපා. නැත් එපා දෙන්නේ නැහැ. වැඩක් නැහැනේ. ගෙදර තියෙන දේ අර ඉන්නනෝ. ඒක තමයි වෙන්නේ. ඔව්. එහෙනම් මම අපි යමු. හා මම එන්න වෙලාව ගන්න. හොඳයි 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 මුස්සන්න. හා මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න අපේ channel එක subscribe කරන්න.